හායි යාළුවනේ මම නම් ලොකු වැඩක ඉන්නේ මගේ පාඩම් වැඩ ඉවරලා ක්‍රීඩාවක් කරන්න මං හරිම ආසයි මේ දවස්වල වැස්ස ඒ නිසා වෙනද වගේ යාළුවෙක් එකතු වෙලා ක්‍රිකට් ගහන්න බයිසිකල් පදින්න යන්න මේ කිසිම දෙයක් කරන්න විදියක් නැහැ හැබැයි මම තෝරගත්ත ටික වෙලාවක් වැඩ ඉවර කරලා පරිගණක ක්‍රීඩා කරන්න හැබැයි මගේ යාළුවට මේ විදියට සෙල්ලම් කරන්න බෑ. මොකද මේ යාට සෙල්ලම් කරන්න උපකරණ නැහැ. ඔයාලා දන්නවද? 1950 හා 1964 කාලයේදී තමයි පරිගණක ක්‍රීඩා නිර්මාණය කරන්න පටන් ගත්තේ. ඒ කාලේ තිබුණා මේන් ෆ්‍රේම් වගේ පරිගණක යොදාගෙන තමයි මේ ක්‍රීඩාව ක්‍රියාත්මක කරලා බැලුවේ. මෙහෙම ටිකින් ටික දිනු වෙලා 2000 වර්ෂයේ සිට 2010 අතර කාලය තුල මොබයිල් ගේම්ස් නිර්මාණය කරන්න පෙළඹුණා. දැන් ඔයාලගේ වෙලාව. මගේ යාළුවට ක්‍රීඩා කරන්න පරිගණක ක්‍රීඩාවක් හදමු. එතකොට යාළුවට විතරක් නෙවෙයි ඔයාලටත් පාඩම් වැඩි ඉවර කරලා මේ ක්‍රීඩාව සෙල්ලම් කරන්න පුළුවන්. එහෙනම් එන්න අපි පටන් ගමු. මුලින්ම start project button එක click කරන්න. ඊළඟට how it works button එක click කරන්න. දැන් ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා දුරකථනය තිරස්ව තියාගන්න. දැන් remix button එක click කරන්න. run button එක click කරපු ගමන් කොළ පාට plane එක නැගෙනහිරට ගමන් කරන්න පටන් ගන්න අවශ්‍ය වෙනවා. අපි පදවන රතු පාට ප්ලේන් එක up හා down arrow keys වලින් ඉහළ පහළගෙන යන්නත් මේ කාසිවල වැදුනම ලකුණු 10ක් එකතු වෙන්නත් කොළ පාට ප්ලේන් එකේ වැදුනොත් play again කියලා ඩිස්ප්ලේ වෙන්නත් මේ වැඩසටහන නිර්මාණය කරන්න. දැන් පහළ තියෙන වීඩියෝ ටික බලලා උදව් ගන්නත් පුළුවන්. එහෙනම් අපි යමු පටන් ගන්න. ආපහු දවසක DB කෝන් ස්කූල් එක හම්බෙමු දිගටම රැඳලා ඉන්න. ඔයාලා නිර්මාණය කරන නිර්මාණ මට 076 812 52 44 දුරකථන අංකයට WhatsApp කරන්න.